පාඩම් කරන ළමයින්ට තියෙන ප්‍රශ්නයක් තමයි නිදි මරනකොට මහන්සි වෙනකොට වෙහෙස වෙනකොට ඒගොල්ලන්ගේ ඇස් යට කළු වෙනවා එහෙම නැත්නම් කොණ්ඩේ යනවා එහෙම නැත්නම් පිම්පල්ස් දානවා මේ වගේ ප්‍රශ්න. ගොඩක් දෙනෙක්ට මේ ප්‍රශ්න තියෙනවා. ඉස්සර මටත් ওই ප්‍රශ්න තිබ්බා. ඉතින් මේ වගේ ප්‍රශ්න ගැන අපි අවධානය යොමු කරන්න ඕනේ. ඔයා පාඩම් කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ වගේ ප්‍රශ්න ගැන අවධානය යොමු කරන්න ඕනේ. දැන් අවධානය යොමු කරන්න කියලා කිව්වහම දැන් ඒක ගැනම හිතා ඉන්න කියලා නෙමෙයි මේ කියන්නේ. ඒක ගැනම කොහොමත් හිතා ඉන්නවනේ. පිම්පල් එකක් ආවොත් අනිවාර්යයෙන්ම ඒ ගැන හිතා ඉන්නවා. හැබැයි එහෙම හිතා ඉන්න කියලා නෙමෙයි මම මේ කියන්නේ. එහෙම හිතා ඉන්න ගියොත් ඔයාගේ කාලය මේ දේවල් වලට නිකන් වැය වෙනවා. ඉතින් අපිට කාලය අපතේ අරින්නත් බෑ. ඒ නිසා අපිට මේ වගේ දේවල් මේ වගේ ප්‍රශ්න තියෙනකොට අපිට හිතත් හරි නෑ. ඔළුවත් නිදහස් නෑ. ඉතින් එහෙම වුණාම අපිට පාඩම් කරන්න තියෙන කාලය තමයි මේවට වැය වෙන්නේ. ඒ නිසා මේ වගේ ප්‍රශ්න වලට අපි විසඳුම් හොයන්න ඕනේ. ඔයාටත් මේ ප්‍රශ්න තියෙනවා නම් ඔයාට තමයි අද මේ වීඩියෝ එක. ඕනම කෙනෙක් ලස්සනට ඉන්න ආසයි. විශේෂයෙන් තරුණ අය, යෝන් දරුවෝ. ඒගොල්ලෝ කොහොමද ලස්සනට ඉන්න ආසයි. ඒත් ඉතින් ඒගොල්ලන්ට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි පාඩම් කරනකොට, ඒගොල්ලන්ට එක්සෑම්ස් තියනකොට, එහෙම නැත්නම් ක්ලාසස් යනකොට, කැම්පස් එකට යනකොට, එහෙම නැත්නම් පාසල් යනකොට මේ හැම දෙයක් එක්කම එයාලට තමන්ගේ ලස්සන ගැන හිතන්න වෙලාවක් නැති වෙනවා. විශේෂයෙන්ම එක්සෑම්ස් වලට සූදානම් වෙනකොට ලස්සන ගැන මතක්වත් වෙන්නේ නැහැ. ඉතින් එහෙම වුණාම මොකද වෙන්නේ? කොයිතරම් ලස්සනට ඉන්න ආස වුණත් ඒගොල්ලන්ව අමතක වුණාම ඒගොල්ලන්ගේ ලස්සන නැති වෙලා යනවා. ගොඩක් වෙලාවට හැංගිලා යනවා මේ ලස්සන. ඉතින් නරකම දේ තමයි ලස්සන හැංගිලා යනවා විතරක් නෙමෙයි. ටික දවසක් යනකොට සැලකිල්ලක් නැති වුණාම, උවමනාවක් උනන්දුවක් නැති වුණාම, අවධානයක් නැති වුණාම අර හැංගිච්ච ලස්සන ටික කැත බවට පත් වෙනවා. ඒ කියන්නේ පිම්පල්ස් එනවා, කොණ්ඩේ යන්න ගන්නවා, තනින් තන මූණේ පැල්ලම් වෙනවා, එතකොට මූණ අඳුරු වෙනවා. මේ වගේ ප්‍රශ්න ගොඩයි. එහෙම වෙන්නේ ටික අපිටත් නොදැනීම. ඉතින් ඒ නිසා අපි මේ වගේ දේවල් ගැන අවධානය යොමු කරන්න වග බලා ගන්න ඕනේ. එහෙම නැති වුණොත් අපි ටික දවසකින් බලනකොට සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා, කැත වෙලා. එතකොට අපිට ඒ ගැන හිතන්න වෙලාවක් යනවා. අපේ අනිත් වැඩ ගැන හිතන්න වෙලාව නැති වෙලා යනවා. ඉතින් මේ වගේ ප්‍රශ්න ගොඩක් වෙලාවට ඇති වෙන්නේ අපේ ශරීරයේ ඇතුළතින් වෙන ගැටලු නිසා. ඒ කියන්නේ අපේ ශරීරයේ ඇතුළත රසායනික තත්ත්වයන් වෙනස් වෙන නිසා, හෝමෝන්ස් වෙනස් වෙන නිසා. ඉතින් එහෙම වුණාම ඇත්තටම අපි හැම උඩින් විතරක් ක්‍රීම් වර්ග ආලේපන පාවිච්චි කරලා මදි. ඒවා ගැල්වුවා කියලා සම්පූර්ණයෙන්ම අපිට මේ ප්‍රශ්න වලින් නිදහස් වෙන්න බෑ. මොකද අපේ හැම ඇතුලෙන්, එහෙම නැත්නම් අපේ ශරීරය ඇතුලෙන් මේ ප්‍රශ්නේ මුල තියෙන්නේ. ඉතින් ඒ නිසා ඔක්කොටම කලින් ප්‍රශ්නේ මුලට අපි බෙහෙත් කරන්න ඕනේ. ගොඩක් පිම්පල්ස් වලට, එහෙම නැත්නම් ඇස් වටේ කළු වෙන එකට, එහෙම නැත්නම් කොණ්ඩේ යන එකට සමහර අය ගොඩක් මහත් වෙනවා වැඩි කෑවේ නැති වුණත්. සමහර අය හිතා ගන්න බැරි විදිහට කෙට්ටු වෙනවා කොච්චර කෑවත්. ඉතින් මේ වගේ ප්‍රශ්න වලට ගොඩක් වෙලාවට හේතුව තමයි ස්ට්‍රෙස් එක. ඒක නිසා අපි ස්ට්‍රෙස් එකට බෙහෙත් ගන්න එක ඔක්කොටම වැඩිය හොඳයි මුලින්ම. ඔයා ස්ට්‍රෙස් එක ගැන අහලා ඇති. ඔයා ස්ට්‍රෙස් එක නිසා ඔයාට ඇති වෙන ප්‍රශ්න ගැනත් අහලා ඇති. හැබැයි මම දැන් ස්ට්‍රෙස් එක ගැන නෙමෙයි කතා කරන්නේ. ඔයාට ස්ට්‍රෙස් තියෙනවා නම් ඒකට අපි මොනවද කරන්න ඕනේ කියලා. ඉතින් ඔයා හිතලා බලන්න ගොඩක් වෙලාවට ස්ට්‍රෙස් එන්නේ ඇයි? අපිට ගොඩක් වෙලාවට ස්ට්‍රෙස් එන්නේ පාඩම් කරන කෙනෙක්ට විශේෂයෙන්ම පොඩි ප්‍රශ්න ටිකක් නිසා. ඒ ප්‍රශ්න තමයි එක්කෝ වැඩ ගොඩ ගැහෙන එක. එහෙම නැත්නම් අපිට එක්සෑම් එකක් ලඟ වුණාම හිත කලබලයි, එතකොටත් ස්ට්‍රෙස්. එහෙම නැත්නම් අපිට වැඩ ටික කරගන්න බැරි වෙලා, වැඩ අතපසු වෙලා අපි ඒ ගැන හිතා ඉන්නකොට. එහෙමත් නැත්නම් බය වුණාම, එහෙම නැත්නම් අපිට කරගන්න දෙයක් නැති වුණාම, අපි ඕනවට වැඩිය හිතන්න ගියාම, එහෙම නැත්නම් විවිධ ප්‍රශ්න ගැන හිතන්න ගියාම වගේ කාරණා නිසා තමයි අපිට ස්ට්‍රෙස් එක ඇති වෙන්නේ, විශේෂයෙන්ම ඉගෙන ගන්න ළමයින්ට. ඉතින් මේ ප්‍රශ්න ටිකට උත්තර, ඒ කියන්නේ මේ ප්‍රශ්න ටිකට බෙහෙත් දැනටමත් මේ channel එකේ තියෙනවා. ඔයා ගිහිල්ලා බලන්න. ඔයාට කම්මැලි හිතිලා ඔයා වැඩ අතපහු කරගන්නවා නම් ඔන්න ස්ට්‍රෙස් එකට මුලක්. ඒක ගැන අපි කතා කරලා තියෙනවා. එහෙම නැති වෙන්නේ කොහොමද කියලා. ඒ වගේම ඔයාට තියෙන ගැටලු වලට විසඳුම්
මේ ඔක්කොම අපේ channel එකේ කතා කරලා තියෙනවා. exam එකකට කොහොමද stress එක පැත්තක තියලා ready වෙන්නේ? එහෙම නැත්නම් එක එක ප්‍රශ්න ගැන හිතන්නේ නැතුව කොහොමද අපි අපේ වැඩ ටික කරගන්නේ? මේ දේවල් ඔක්කොම අපේ channel එකේ කතා කරලා තියෙනවා. ඉතින් ඒ දේවල් ගිහිල්ලා බලන්න. ඒවා ඔයාට බෙහෙත්. ඔයාගේ ස්ට්‍රෙස් එකට බෙහෙත්. ඉතින් ස්ට්‍රෙස් එක නැති කරගෙන ඉන්න ඕනේ ඔක්කොටම කලින්. සාමාන්‍යයෙන් ස්ට්‍රෙස් එක තියෙන කෙනෙක්ගේ මූණෙන් එයාට තියෙන ඒ ස්ට්‍රෙස් එක පේනවා. ඒ වගේම ඕන කෙනෙකුට තේරුම් ගන්න පුළුවන් සමහර වෙලාවට මෙයා ඉන්නේ කරදරෙන්, මෙයා ඉන්නේ දුකෙන්, මෙයා හරි ප්‍රශ්න ගොඩක ඉන්නේ කියලා මූණෙන්ම පේනවා. ඉතින් ඒ වගේ මූණෙන් අනිත් කෙනෙකුට ඔයාගේ ස්ට්‍රෙස් එක දකින්න පුළුවන් වගේම ස්ට්‍රෙස් එකට පුළුවන් ඔයාගේ හැම ඇතුලෙන් පෙන්වන්න එක එක ප්‍රශ්න එළියට අරගෙන. ඉතින් මුලින්ම අපි ස්ට්‍රෙස් එක නැති කරලෙමු. ස්ට්‍රෙස් එක තමයි මුලින්ම ඔයාට තියෙන ගැටලුව. ස්ට්‍රෙස් එක නැති කරගත්තට පස්සේ හිත සැහැල්ලුයි ඔයාට වැඩ ටික කරගන්න පුළුවන්. ඊළඟ කාරණේ ස්ට්‍රෙස් එක විතරක් නැති වුණාට ඔයාගේ ලස්සන තියෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාට ඔයාගේ ලස්සන පරිස්සම් කරගන්න බැහැ ස්ට්‍රෙස් එක විතරක් නැති වුණා කියලා. එතකොට ඔයා මොනවද කරන්නේ? ඔයාගේ ප්‍රශ්නේ මුලටනේ අපි මේ බෙහෙත දෙන්නේ. ඉතින් ඒ නිසා ප්‍රශ්නේ මුලට මෙන්න මේ බෙහෙතත් ඕනේ. ඒ තමයි ඔයාගේ හැමට යටින් ඔයාට සත්කාරයක් ඕනේ. හොඳම දේ තමයි හොඳම සත්කාරය තමයි වතුර. ඔයා හොඳට වතුර බොන්න ඕනේ. එතකොට තමයි ඔයාව ලස්සනට දිලිසෙන්න පේන්න ගන්නෙ. ඉතින් ඒ නිසා ඔයා හොඳට වතුර බොන්න. පාඩම් කරන වෙලාවල් වලදී ඔයා වතුර බෝතලයක් ළඟ තියාගන්න. වතුර බෝතලයක් එකක් ඉවරනකොට තව වතුර බෝතලයක් තියාගන්න. එතකොට ඔයාට පාඩම් කරන ගමන් වතුර බොන්න පුළුවන්. ඒක ගැන වෙනමම බරපතල විදියට හිතන්න ඕන නැහැ. ඊළඟට පාඩම් කරනකොට අපිට අපේ කෑම වේල් මග ඇරෙනවා ගොඩක් වෙලාවට. සමහර වෙලාවට අපි මොනවා හරි දෙයක් කාලා එක්ක ඉස්කෝලේට දුවනවා, එහෙම නැත්නම් ක්ලාස් එකට දුවනවා, එහෙම නැත්නම් අපේ වැඩ ටිකට අපි අවධානය යොමු කරනවා. ගොඩක් වෙලාවට ගොඩක් අයට කන්න අමතක වෙනවා. බ්‍රෙක්ෆාස්ට් එක අමතක වෙනවා, එහෙම නැත්නම් ගොඩක් වෙලාවට රෑ කන්නේ නැහැ. හේතුව තමයි අපිට නිින්ද යනවා, වැඩි කෑවහම. මම කියන්නේ ගොඩක් කන්න කියලා. නමුත් අපිට හොඳට බැලන්ස් ඩයට් එකක් තියෙනවා නම් ගොඩක් හොඳයි. ඉතින් ඔයාට ඒක කරන්න පුළුවන්. ඔයාට පුළුවන් වෙලාවල් වලට පෝෂ්‍යදායී ආහාර ටිකක් ලෑස්ති කරගෙන තියාගෙන ඉන්න, ෆ්‍රිජ් එකේ දාලා තියාගන්න. ඔයාට පුළුවන් වෙලාවල් වලදී කම්මැලි හිතෙන වෙලාවල් වලදී ගිහිල්ලා ඒවා එක එක විදිහට හදාගෙන අරගෙන ඇවිල්ලා ඔයාට ස්ටඩි කරන ගමන් කන්න බොන්න පුළුවන්. ඉතින් ඔයාගේ ආහාර ගැන ඔයා ගොඩක් හිතන්න. ඔයා වැඩි තෙල් කෑම කන්න එපා කියලා එහෙමනම් ඉතින් ඔයා අහලා ඇතිනේ. ඒ වගේ දේවල් ඔයා මේ වෙනකොටත් දන්නවා. ඉතින් ඒවට අමතර දේවල් ටිකක් තමයි මම මේ කියන්න හදන්නේ. ඔයාගේ ආහාර ගැන මතක් කරනකොට ඔයාට මම මේකත් කියන්න හිතුණා. ඔයාට පුළුවන් නම් හොඳට පළතුරු බීම බොන්න. ෆෘට් ජූස් එකක් අරගෙන ඇවිල්ලා ළඟ තියාගෙන පාඩම් කරන ගමන් බොන්න. වරින් වර ඔයාට පුළුවන් කැරට් ජූස් එකක්, එහෙම නැත්නම් ඔරෙන්ජ් ජූස් එකක්, එහෙම නැත්නම් දෙහි එකක්, මේ වගේ ජූස් එකක් හදාගෙන බොන්න. ඒකත් ඔයාව පෝෂණය කරන දෙයක්. ඔයාගේ ලස්සන ඔයාට ඉතිරි කරලා දෙන දෙයක්. ඉතින් ඒ නිසා මේවා ගැන ඔයා චුට්ටක් අවධානය යොමු කරන්න. මේවට ලොකු වියදමක් යන්නෙත් නැහැ. ඒ වගේම මේවට ඔයාට ගොඩක් මහන්සි වෙන්නෙත් නැහැ. ඉතින් ඒ නිසා ඔයා මෙන්න මේ වගේ දේවල් ගැන පොඩ්ඩක් හිතන්න. ඉතින් ඔයා පාඩම් කරන අතරේ ඔයාට කරන්න පුළුවන් තව දේවල් ටිකක් තියෙනවා ඔයාගේ ලස්සන තියාගන්න. ඒ තමයි සාමාන්‍යයෙන් මේවා ඕනම කෙනෙක් කරන දේවල්. නමුත් ඔයා මේ දේවල් කරන්නේ නැත්නම් මේ දේවල් කරන්න. විශේෂයෙන්ම පරිස්සමට ඔයාගේ හැම ගැන හිතන්න ඕනේ. ඒ කියන්නේ ඔයා ෆේස් වොෂ් එකක් පාවිච්චි කරන හැම පිරිසිදුව තියාගන්න, පිරිසිදු කරන්න. ඒ වගේම සතියකට විතර සැරයක් ඔයා ස්ක්‍රබ් එකක් කරන්න. ඒ වගේම ක්ලීන් අප් එකක් කරන්න. මේ දේවල් ඔයාට ගෙදරදිම කරන්න පුළුවන්. ඔයාට සමහර වෙලාවල් වලට ඉගෙන ගනිද්දී ඔයාගේ අනිත් වැඩ කටයුතුත් එක්ක සැලෝන් එකකට යන්න බැරි වෙන්න පුළුවන්. ඒවට වෙලාවක් නැති වෙන්න පුළුවන්. ඉගෙන ගන්න කෙනෙකුට ඇත්තටම හැමතිස්සෙම සැලෝන් වලට යන්න වෙලාව නැහැ. ඒක මම පිළිගන්නවා. ඉතින් ඒ නිසා ඔයාට හැබැයි ගෙදරදි මේ දේවල් ටික කරගන්න පුළුවන්. එතකොට ඇත්තටම ඔයාට ඒක ලේසි. ඔයාට වෙන වැඩක් කරන ගමමුත් ඔයාට ෆේස් පැක් එකක් දාගෙන ඒ වැඩේ කරන්න පුළුවන්. එතකොට ඔයාගේ කාලයත් ඉතුරුයි, ඔයාට මුදලත් ඉතුරුයි. හරි. ඉතින් ඔයාට ලස්සන වෙන්න වෙනමම ලොකුවට වියදම් කරන්න ඕනේ නැහැ. ඔයා දැනුවත් නම් ඔයාට ඔයාගේ වෙලාවෙන් ප්‍රයෝජන අරගෙන ඔයාට උනන්දුව තියෙනවා නම් ඔයා දන්නේම නැතුව ඔයාට ඔයාව ලස්සන කරගන්න පුළුවන්. ඉතින් ඒ සඳහා ඔයාට වෙනමම කාලයක් වැය කරන්න ඕනෙත් නැහැ. හැබැයි ඔයාට පුළුවන් නම් ඔයා වෙනුවෙන් මේ කාලය ගන්න.
චුට්ටක් ලස්සන වෙන්න කාලය ගත්තට කමක් නැහැ. හැබැයි එහෙම කියලා ඔයා ඉගෙන ගන්න කාලය මේකට වැය කරන්න එපා. අද කොණ්ඩේ ගැන කතා කරන්න බැරි වුණා. කොණ්ඩේ ගැනත් මට ඔයාලට කතා කරන්න ඕනේ. මොකද මගේ කොණ්ඩෙත් පාඩම් කරන කාලෙදි මං ස්ට්‍රෙස් එකේ ඉන්න කාලෙදි මගේ කොණ්ඩෙත් සම්පූර්ණයෙන්ම ගියා. ඉතින් ඒ ගැනත් මට ඔයත් එක්කලා කතා කරන්න ඕනේ. ඒක අපි වෙන දවසක කතා කරමු. අද මේ දේවල් ටික පොඩ්ඩක් හිතන්න. ඔයා අනිවාර්යයෙන්ම ලස්සනට ඉන්න ඕනේ. හැම කෙනෙක්ම ලස්සනයි, හැම කෙනෙක්ම යුනික්. ඉතින් ඔයා ඔයාගේ ලස්සන රැක ගන්න ඕනේ. ඔයා ලස්සනට ඉන්නකොට ඔයාගේ කොන්ෆිඩන්ස් උත් තියෙනවා. එතකොට ඔයාට කොහෙට ගියත්, කොතන ගියත් ඔයාට සතුටක් දැනෙනවා. ඔයාට හිත හිතා ඉන්න දේවල් නැහැ. ඒ නිසා තමයි මම ඔයාට මේ මාතෘකාව ගැනත් කතා කරන්න හිතුවේ. ඒ වගේම ඔයා ලස්සනට ඉන්නවා වගේම මේ ටිකත් මතක තියාගන්න. ඔයා හැමෝටම ආස හිතන කෙනෙක් බවටත් පත් වෙන්න. ඒකට ඔයාට ඕන කරනවා ඔයාගේ ප්‍රසන්න බව. ඔයාට hina වෙලා ඉන්න පුළුවන්කම ඕනේ. ඒ නිසා ඔයාගේ ප්‍රසන්නකම, ඒ වගේම ඔයාගේ පිරිසිදුකම, ඒ වගේම ඔයා උගත්කමිමුත් ඔයාව සරස ගන්න. හොඳ qualities වලිමුත් ඔයාව සරස ගන්න. එතකොට ඔයා ගොඩක් ලස්සන වෙනවා.